ආයිබෝ කියලා පිළිගන්න අද සුපුරුදු පරිදි techhasitha YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ e-money සම්බන්ධයෙන් තමයි අද මම වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් මේකට අද වෙබ්සයිට් දෙකක් මම ඇඩ් කරලා තියෙනවා. ඉතින් e-money හොයන්න කැමති කට්ටිය pocket money හොයන්න කැමති කට්ටිය තමයි අද මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ අනිවාර්යෙන් ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම ඉතින් ෆස්ට් ටයිම් එකද මම earn සම්බන්ධයෙන් නැත්නම් ඉන්ටර්නෙට් මනිස් ගැන සම්බන්ධ කරන වීඩියෝ එක. ඉතින් ඔයාලට හිතන්නේ අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් හැමදාමක් කියන සුපුරුපද්දේ වීඩියෝ එක ස්ටාර්ට් කරන්න කලින් මගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ටික අනිවාර්යෙන් ඒක තුල ෆලෝ කරලා ලයික් කරලා කමෙන්ට් ෂෙයා කරන්න ඉතින්. එහෙනම් අපි දැන් වීඩියෝ එක ස්ටාර්ට් කරමු. ඇතරක ගොඩක් දෙනෙක් මේ COVID-19 කියන මාරාන්තික වෛරස් එකත් එක්ක තමයි ගෙදරට work and learning කියන concept එක work and form කියලා කියන ගෙදරට ඉන්න කාලේ තමයි මේ earning කියන මේ system එක එන්න පටන් ගත්තේ ලොක්කොට උඩට එන්න පටන් ගත්තේ. ඉතින් ඒකත් එක්ක ඉන්නකොට තමයි අන්තර්ජාලය හරහා මුදල් ලිපීම අන්තර්ජාලය හරහා ගොඩක් වැඩ අපිට කරගන්න පුළුවන් වුණේ අවස්ථා හම්බුනේ. ඉතින් කොහොම හරි දැන් මේ දේත් එක්ක අපිට මුදල් උපයන්න, ඒ වගේම ගනුදෙනු කරන්න, transfer කරන්න, මුදල් එහෙට මෙහෙට යවන්න වගේ නොයෙකුත් දේවල් වලට මේ දැන් අන්තර්ජාලය අපි භාවිත කරනවා. ඉතින් ඒකට අපි මුදල් තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි ජොබ් එකක් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නිව්ස් ඉඳගෙන ජොබ් එකක් කරන්න. ඉතින් මම ඒවට සජෙස්ට් කරන වෙබ්සයිට් තමයි අද කතා කරන්නේ. ඉතින් අනිවාර්යෙන් බලමු මේ මොනවද වෙබ්සයිට් එක කියලා. ඉතින් හරි. දැන් මේ විදිහට ආවට පස්සේ ඔයාලට හම්බෙන්නේ මෙන්න මේ පළවෙනි වෙබ්සයිට් එකයි මේ තියෙන්නේ. cookroad.io කියලා මේ සයිට් එක නම තියෙනවා. හරියට කියව ගන්න බැරි වුණාට සමා වෙන්න. ඉතින් කොහොම හරි කමක් නැහැ. වෙබ්සයිට් එකේ link එක මම පහල ලියලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක ගැන බලා ගන්න පුළුවන්. ඒක මතක තියාගන්න. ඉතින් මේක තමයි පළවෙනි වෙබ්සයිට් එක. ඉතින් මේකට ආවට පස්සේ මුලින්ම account එකක් හදා ගන්න ඕන. account එකක් හදන විදිහ ගැන මම කියලා දෙන්න ඕනේ නැහැ. ඔයාලා හැමෝම account හදන විදිහ සම්බන්ධයෙන් ඒ දේවල් දැන් දන්නවා. ඉතින් මෙතනට ආවිල්ලා පස්සේ මෙතන earning එක තන ටච් කරන්න ඕන. දැන් මගේ earning එක තව ටිකකින් තව වෙලා යනවානේ. මේක earning එක වුණාට පස්සේ අපිට පුළුවන් මෙතන start කරන්න. හරිද? මේක start කරන්න. ඊට පස්සේ ඔයාලගේ coins ගන්න මේ විදිහට වැඩි වෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට 51 ඔය විදිහට වැඩි වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. WhatsApp කියලා කුත් තියෙන මේකේ තියෙන පොඩි PDF එකක් මට මතකෙ තියෙන්නේ. හරි. මේ PDF එක ආවට පස්සේ ඔයාලට පුළුවන් මේක ගැන මොකද්ද තියෙන idea එක ඒ වගේ දේවල් කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ ideas ටික ඔයාවිල්ලා නම් කියව ගන්න. කොහොමද මේක අපිට සල්ලි හම්බෙන්නේ? ඒ වගේ දේවල් ගැන මෙයාලා ලියලා තියෙනවා. ඊට පස්සේ රොමැන්ටික් තියෙනවා. අප්‍රේල් 2023 අප්‍රේල් මාසේ, ඊට පස්සේ මැයි, අගෝස්තු, සැප්තැම්බර් මේ කොහොමද වෙන්නේ කියලා මෙයාලා ලියලා තියෙනවා. ඉතින් මේ දේවල් කොහොමද සිද්ධ වෙන්නේ ගැන මෙතන මේ ලියලා තියෙනවා. දැන් අගෝස්තු 23 වෙනිදා ස්ටොක් ICO එක දානවා. ඊට පස්සේ ආයෙ ස්ටාර්ට් එවලෙම එදාටම 23 දී මේක ස්ටාර්ට් කරනවා. ඊට පස්සේ ආයෙ 2023 කොටස් ලෑස්ති කරලා ලිස්ට් කරනවා. ඊට පස්සේ ආයෙ ඔක්තෝබර් වලට මේක වෙළඳ පොළට යනවා. ඊට පස්සේ 24 දී මේක ප්ලේ කරන්න පුළුවන් අවස්ථාවක් ප්ලේ ඇන්ඩ් earn කරන්න අපිට අවස්ථාව දීලා තියෙනවා. තව වැඩ ටිකක් තියෙනවා මේක කරන්න. මෙතන මේ coins තමයි මෙතන තියෙන්නේ. coins ටික අපිට coins මෙතන එන්ටර් කරලා මෙතන අවුට් එක ගන්න තියෙනවා. buy track කියලා තියෙනවා. ඒක buy track ගන්න තියෙන්නේ. ඊළඟ වෙබ්සයිට් එක තමයි මේ තියෙන්නේ. මේක ඉන්දියන් එකක් 4 rupees click කියලා තියෙන්නේ. ඉතින් මේ හැම සයිට් එකකම link එක මම පහල description එකේ comment එකක් විදිහට මම දාලා තියෙනවා. තමගේ officially Facebook file එකට හරි ඇවිල්ලා බලන්න. ඒකේ හරි මම දාලා තියෙනවා. ඉතින් මේකත් මේ විදිහට ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ account එකක් මුලින්ම create කරගන්න ඕනේ. account එකක් create කරගන්න ඕන හැමෝම දන්නවා. ඉතින් ඒව මම කියලා දෙන්න ඕනේ නැති නිසා මම හිතනවා කියලා දෙන්න ඕනේ නැහැ කියලා account එකක් create කරගන්න විදිහ. කරන්න පුළුවන් කීපයක් තියෙනවා කරන්න පුළුවන් විදිහ. ඔයාලට link එක යවලා ඔයාගේ refer ඔයාගේ link එක යවලා එහෙම යන්නත් පුළුවන්. ඉතින් අපිට පුළුවන් අපි link එක යවලා නැත්නම් install app job, ඊටසේ completed earning job, ඊටසේ data enter job, social media job, rewards තියෙනවා. ඉතින් මේ එකකින් විදිහට අපිට මේ ඕනි විදියකින් අපිට මේකෙන් earn කරගන්න පුළුවන්. දැන් referral and email earning එක ගන්න එක මේ ඔයාලට තියෙන මගේ මේ referral එක තියෙන්නේ මෙතන. ඉතින් එතනට ඇවිල්ලා copy link කරලා
කොපි කරාට පස්සේ ඔයාලට පුළුවන් ඕනිම තැනකට ඔයාලට මේක ෂෙයා කරන්න. ඊට පස්සේ install app job තියෙනවා. දැන් මේක මේ විදිහට load කරලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් earn කරන් දෙන ඔයාලට මේක මේ විදිහට මෙම පොඩි ad එකක් ගන්න එක earn කරන් තින්නේ මෙහෙම බලාගෙන ඉඳී මෙහෙම. ඊට පස්සේ මේක එක ප්‍රශ්න ටිකක් අහනවා. ඉතින් ඒ දේවල් වලට හරියට උත්තර දෙන්න තියෙන්නේ. ඒක capture fill කරන් දෙන මේ capture fill කරන එක හරියටම කරන්න ඕනේ. එකක් කරලා ඉතින් sorry ම තමයි ඉතින්. ඉතින් මේකේ තියෙන capture fill කරන්න දැන් මේ ඉතින් capture එක මෙතනට අපි paste කරන්න ඕනේ. paste කරනවා කියන්නේ type කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට earn කරගන්න අවස්ථාව දෙනවා. මම මෙතන earn කරන්න යන්නේ නැහැ. data enter job තියෙනවා. data enter job එකක්. ඉතින් මේකත් හරියට අපි කරොත් ඔයාට ඩොලර් එකක් වගේ ආසන්න මුදලක් ඔයාලට මෙතන earn කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. social media jobs තියෙනවා. social media කියන්නේ අපිට තියෙන මේ post create කරන්න ඒ යාලට කියන විදිහට අපිට මේකේ post create කරලා ඉතින් මම WhatsApp status කියන දැනට ගියොත් මේ තියෙන WhatsApp status වලට දාන්න ඕන විදියක් සම්බන්ධව මම පෙන්නන්නේ. ඉතින් WhatsApp status වලට දාන්න ඕන විදිය ගැන මෙයාලා කියන මොන වගේ මෙයාලගේ ආයතනය සම්බන්ධව මෙතන අපි දාන්න ඕන කියලා මෙයාලා කියන්නේ. ඉතින් YouTube වලට එහෙමමයි මම මතක විදියට upload YouTube video ඊට පස්සේ post එක දෙනවා post Facebook and Instagram ඒ වේදවල ටික එහෙම තියෙනවා. දැන් අපි යමු rewards වලට. rewards ටික තියෙනවා. මේ තියෙන rewards ටික මේවට කැමති නම් buy කරන්න අවස්ථාව එහෙම දීලා තියෙනවා. ඉතින් points අනුව තමයි ඔයාලට මේ ගන්න පුළුවන් වෙන්නේ claim කරන්න තියෙන්නේ. ඊට පස්සේ play checkout එකට යන්න ඕන අපි. play checkout එකට ගියාට පස්සේ අනිවාර්යෙන්ම මතක තියාගන්න PayPal account එකක් හරි Google Play කියන්නේ මේක Indian site එකක්. එතන ගියොත් Google Play payment fee bank transfer Indian only payment bitcoin විදිහට අපිට මේක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන කරන්නේ දන්නවනේ PayPal account එකක ඒ දේවල් ටික තියෙන්න ඕනේ. ID එක තියෙන්න ඕනේ. එච්චර ඇතුළත ඔයාලට මේකේ ඕනි කරන්නේ. ඉතින් අමතක කරාට අනිවාර්යෙන්ම පහළ link එක දාලා තියෙනවා. අනිවාර්යෙන් ඔයාලා join වෙන්න මේවට. ඉතින් එතකොට ඔයාලට ගොඩක් දුරට සාර්ථක වෙන්න පුළුවන් මේ earning කරන මේ system එකත් එක්ක. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඉතින් අනිවාර්යෙන් කියන පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ earn සම්බන්ධ නැත්නම් මේ වගේ ඔයාලට මුදල් උපයන්න පුළුවන් ගැන වීඩියෝස් ඊට තව ගේන්න ඕන. ඒක අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම කියන්න කැමති අනිවාර්යයෙන්ම සෝෂල් මීඩියා එක්ක සම්බන්ධ සෝෂල් මීඩියාත් එක්ක අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඔයගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් ආයි හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. වීඩියෝ එක හොස් කරු මම අස්තරංග.